ආයුබෝවන්. අද අපි දෙන්න පෙන්වන්න යන්නේ ඔයගොල්ලෝ ට්‍රිප් එකක් ගිහිල්ලා බාබකියු එකක් දාද්දි ලේසියෙන්ම මස් මාළු මැරිනේට් කරගන්න විදිහ. අපි මාළු ගන්න මාකට් ගිය වීඩියෝ එක ඔයාට අන්තිමට බලන්න පුළුවන්. අද අපි පාක් එකක තමයි මේ බාබකියු එක කරන්නේ. මේකට අපි ඉස්සෝ අරන් තියෙනවා. ඒකට අපි ලුණු, ගම්මිරිස්, සුදු ලුණු, තෙල් දාලා මැරිනේට් කරගන්නවා. ඊළඟට අපි කුකුල් මස් ටික අරගෙන ඒකට ලුණු, ගම්මිරිස්, සුදු ලුණු, සෝයා සෝස්, ටොමාටෝ සෝස්, තෙල් ටිකක් දාගෙන මැරිනේට් කරගන්නවා. ඊළඟට අපි ෆොයිල් එකක් උඩ කෙහෙල් කොලයක් තියලා ඒක උඩ අපි අරගත්ත මාළුවව තියාගන්නවා. මෙතනදී ඔයගොල්ලෝ කැමති මාළුවෙක් පාවිච්චි කරන්න පුළුවන්. අපි ලුණු, ගම්මිරිස්, ඉඟුරු සුදු ලුණු, සේර, කොච්චි මිරිස්, තෙල් දාගෙන මේ මාළුවව මැරිනේට් කරගන්නවා. මේ විදිහට මේ මාළුවාව ටිකක් කපාගෙන අපි හදාගත්ත මැරිනේඩ් එක මාළුවාගේ දෙපැත්තේ ගාලා අපි ඒ මැරිනේඩ් එකෙන් ටිකක් මාළුවාගේ ඇතුලේ දාගන්නවා. ඕගොල්ලෝ කැමති නම් ඕගොල්ලන්ට කොත්තමල්ලි කොළ ටිකක් එකතු කරගෙන මේකේ රස වැඩි කරගන්න පුළුවන්. මේ පාක් එකේ තියෙන්නේ ඉලෙක්ට්‍රික් බාබකියු මැෂින් එකක්. ඕගලන්ට ඕනේ නම් කෙලින්ම මේ බාබකියු මැෂින් එක උඩ කැම දාගන්න පුළුවන්. ඒත් අපි මෙතනදී ෆොයිල් එකක් පාවිච්චි කරනවා. මේ විදිහට මාළුවාව අපි විනාඩි 30ක් 40ක් දෙපැත්ත මාරු කර කර බාබකියු කරගන්නවා. ඒ අතර අපි ඉස්සෝ ටිකත් බාබකියු කරගන්නවා. මේ විදිහට ඉස්සෝ ටික පාට වීගෙන එනකොට අපි අනිත් පැත්ත හරව ගන්නවා. දැන් අපි මැරිනේට් කරගත්ත චිකන් ටික කෙබාබ් ස්ටික්ස් වල ගහගෙන ඒක බාබකියු කරගන්නවා. අපි මේක සැරෙන් සැරේ මේ විදිහට හරවගෙන වහගෙනත් බාබකියු කරනවා. මොකද මේක හොඳට කුක් වෙන්න ඕන නිසා. කෙහෙල් කොලේ තියෙන නිසා මාළුවාව කර වෙන්නේ නැහැ. හොඳට කුක් වෙනවා. මෙන්න මේ තියෙන්නේ අද අපි බාබකියු කරගත්ත මාළුවා. ඔයගලන්ට පේනවා ඇති මේක ඇතුලේ හොඳට කුක් වෙලා තියෙන්නේ. ගාලික් බ්‍රෙඩ් එක නම් අපි සුපර් මාකට් එකෙන් අරගෙන පොඩ්ඩක් රත් කරගත්තා. මේ තියෙන්නේ අපි හදාගත්ත මාළුවා. ඉස්සෝ ටිකයි චිකනුයි. මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක like කරලා subscribe කරන්න අමතක කරන්න එපා. මේගොල්ලොන්ගෙන් තමයි ටිකක් පරිස්සම් වෙන්න ඕනේ. මේක ඉස්සර දීවර ගම්මානයක්. ඉතින් ගොඩාක් අය නිවාඩු දවසට මෙතනට මාළු අල්ලන්න එනවා.